හලුවනේ කොහමද මං අද ඔයාලට අරන් එන්නේ අලුත්ම අලුත් අත්දැකීමක් අපි තායිලන්තයේ සංචාරය කරන වෙලාවේ තමයි මේ තැනට ගියේ මෙතන නම තමයි The Century of Truth 100%ක්ම නිර්මාණය දීවලින්ම නිර්මාණය කරපු වුඩ් මියුසියම් එකක් තමයි මෙතන හැබැයි තාම මේක හදලා ඉවර වෙලා නැහැ මොකද සියල්ලම හස්ත කර්මාන්තයෙන් සිද්ධ වෙන නිසා මෙංගලෝ තාම ටික ටික මෙතන හදනවා මේ කෞතුකාගාරය හදන්නේ තායිලන්තයේ ඉන්න ලෙක් විරියාපන් කියන ප්‍රසිද්ධ ව්‍යාපාරික මහත්මයෙක් කියලා තමයි එතනින් අය කිව්වේ මේක මියුසියම් එකක් කිව්වට මේක පන්සලක් සහ මාලිගාවක් කියන ස්වරූපයන් දෙකේම සම්මිශ්‍රණයක් කියලා තමයි එතන අය අපිව දැනුවත් කළේ එතකොට මේක හදන්නේ මූලික වශයෙන්ම තායිලන්තයටම ආවේනික ලී වර්ගවලින් සහ විශේෂයෙන්ම තේක්ක කියන ලී වර්ගවලින් තමයි මේ නිර්මාණයන් නිර්මාණය කරන්නේ යොදාගන්නේ ඒගොල්ලෝ කියන විදිහට නම් මේක 1981 දී තමයි ගොඩනගන්න පටන් අරන් තියෙන්නේ මේ කැටයම් සියල්ලම හස්ත කර්මාන්තයෙන් කරලා ලස්සනට පිළිලකට හදන නිසා තාම මෙතන හදලා නම් ඉවර නැහැ හරිම විශ්මිත නිර්මාණයක් මෙතන තියෙනවා හිතාගන්නවත් බැරි විදිහේ කැටයම් කරපු පිළිම ස්මාරක තියෙනවා ඒ ඇතුළට ගියාම ඒක නම් ඇත්තටම අපි හැමෝටම අලුත්ම අත්දැකීමක් මෙතන හෙක්ටයාර 13ක විතර වපසරියක තමයි හදලා තියෙන්නේ ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා තායිලන්තයේ සංචාරය කරනකොට අනිවාර්යයෙන්ම මෙතනටත් යන්න ඒක ඔයාලටත් අලුත්ම අත්දැකීමක් වෙයි ඉතින් මේ වීඩියෝ කීතර ටිකත් ඔයාලා මේ විදිහටම බලන්න අපිත් එක්ක එකහුවෙලා ඉන්න අවසානයේ මතක ඇතුව අපිව subscribe කරන්න bye